හරි අයිබෝන් කියලා පිළිගන්නවා HarrYa YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කියලා දෙන්න යන්නේ අපේ online web studio වල පින්. එහෙම නැත්නම් මතකයි කතා කරා ඇති වලට මතක ඇති. අපි මීට කලින් ගෙනාව වීඩියෝ සීරීස් එකක් කොහොමද අඩුම කෝඩින් දැනුමක් කියන්නේ කෝඩින් දැනුමක් රහිතව තමන්ටම කියලා තමන්ගේ ව්‍යාපාරයට e-commerce website එකක් නිර්මාණය කරගන්න ආකාරය ගැන මම වීඩියෝ සීරීස් එකක් ගෙනාවා. ඉතින් ඒකේ හතරවෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි මේකට වෙලා ඉන්නේ. ඉතින් මතක් කරනවා ඔයාලා තාමත් ඒ වීඩියෝස් බලලා නැත්නම් පළල ලින්ක් එක දාලා තියන්නම් ගිහිල්ලා ඒ වීඩියෝ ටික බලලා මේ වීඩියෝ එකට එන්න. හරි. ඉතින් ඔයාලට මතක ඇති අපි දැන් පිළිවෙලින් පිළිවෙලට කතා කරගෙන ආවා මේ වීඩියෝ සෙට් එකෙන් කොහොමද අපි මේ වෙබ්සයිට් එක හදන්නේ කියලා. ඉතින් මම මේකට යූස් කරලා තියෙන බ්ලොග් platform එකෙන් තමයි මේ වෙබ්සයිට් එක නිර්මාණය වෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති අපේ වෙබ්සයිට් එකේ අවුට්ලුක් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මම කිව්වා මේක අපිට හදාගන්න දේවල් ටිකක් තියෙනවා කියලා. ඉතින් අතරම කියනවා නම් මෙතන තියෙන හැම දෙයක්ම හැම කන්ටෙන්ට් එකක්ම එහෙම නැත්නම් හැම දෙයක්ම අපිට අවශ්‍ය විදිහට එඩිට් කරගන්න ඕනේ. ඉතින් මේ එඩිට් කරන එකේ පළවෙනි කොටස විදිහට මම ගෙනාවා ආරට මෙන්න මෙතන තියෙන මේ අපේ social media plugin ටිකයි අපේ email contact number ටිකයි edit කරන විදිය ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මෙතන තියෙන උඩම තියෙන අපේ social media link ටිකයි email and WhatsApp phone numbers ටික change කරගන්නේ කොහොමද කියලා. හරි. ඉතින් අපේ වීඩියෝ එකට ඔයාලා ඉස්සෙල්ලාම යන්න ඔයාලගේ blogger dashboard එකට ගිහිල්ලා මෙතන layout එකට යන්න. layout එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා social top කියලා widget එකක්. ඉතින් මෙතන මේ edit icon එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පොඩි menu එකක් pop up වෙනවා. මෙතන තමයි තියෙන්නේ අපිට අවශ්‍ය කරන හැම දෙයක්ම. හරි. ඔයාලට බලන්න පුළුවන් මෙතන Facebook, Twitter, Instagram වගේ අපිට එක headings වගේක් තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ Facebook, Twitter, Instagram මේ තියෙන ඒ icon ටික. හරි. බලමු මේක edit කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් මෙතනට තව දේවල් add කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපේ user manual එකේ තියෙනවා. මේකට support කරනවා Facebook, Twitter, G+, RSS, YouTube, Skype වගේ WhatsApp, Snapchat, email වගේ කීපයක්ම support කරනවා. ඉතින් මෙතන මේ තියෙන link list එක මෙතන තියෙන මේ names ටික අපිට use කරන්න පුළුවන් අපේ icon විදිහට. ඒ කියන්නේ මෙතන තියෙන හැම නමකටම දාලා icon එකක් අපිට මෙතනින් display කරගන්න පුළුවන්. හරි. මම මේ නම් ටිකත් පල්ලෙහාල් දාලා තියන්නම්. ඔයාලා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මේ මෙතන තියෙන නම් වලට අදාළ platform වල accounts තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ website එකට ඒක connect කරගන්න. හරි. අපි බලමු කොහොමද දැන් මේක edit කරන්නේ කොහොමද මේකට තමන්ගේ link එකක් දාගන්නේ කොහොමද කියලා. හරි. ඉතින් මම අර කිව්ව විදිහට social top කියන widget එකේ මෙන්න open කරලා මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් අපි බලමු Facebook එකකම මෙතන edit එක click කරන්න. එතකොට site name එක Facebook කියලා තියෙනවා. site URL එකට ඔයා දාන්න ඕනේ ඔයාගේ web page එකක් හරි group එකක් හරි තියෙනවා නම් sorry Facebook page එකක් හරි group එකක් හරි තියෙනවා නම් මෙන්න මෙතනට දාන්න ඔයාගේ Facebook ඒ link එක දාලා save කරන්න. ඉතින් ඒ වගේම තමයි Twitter, Instagram මේ හැම එකකම ඒ විදිහට තමයි කරන්න තියෙන්නේ. මෙතන මේ hashtag එක අයින් කරලා තමන්ගේ link එක දාන්න තියෙනවා. දාලා ඔක්කොම ටික save කරලා මෙන්න මෙතන පල්ලෙහා තියෙන save එක click කරන්න ඕනේ. එතකොට ඔයාගේ web page එක update වෙනවා. update වුණාට පස්සේ ඔයාලට පුළුවන් refresh කරලා ඒ අදාළ icon එක click කරලා ඒක වෙනස් වෙනවද කියලා බලන්න. ඉතින් මම ඒක වෙනස් කරන්නේ නැහැ. මම කියන්නම් කොහොමද අලුතෙන් මෙතනට මේ icon එකක් add කරගන්නේ කියලා. හරි. අපි බලමු මේ නම් ටික දාලා තියන්නම් පල්ලෙහා description එකෙන්. ඔයාලට පුළුවන් ඒක බලා ගන්න. හරි. YouTube බලමු. අපි මෙතන බලමු මෙතන YouTube icon එකක් නැහැ. අපි බලමු YouTube icon එක add කරලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක copy කරගන්න. ගිහිල්ලා අතන social top කියන widget එක open කරලා එතන මේ පල්ලෙහා දෙන add a new item කියලා. මේ click කරලා site name එකට දාන්න ඕනේ
YouTube කියලා site URL එකට ඔයාගේ YouTube channel එකක් තියෙනවා නම් ඒ channel එකේ link එක තමයි දාන්න ඕනේ. දාලා save කරන්න. දෙලින් ආයෙ save කරන්න. හරි. ඊට පස්සේ මෙතන refresh කරලා බලන්න. ඔයාලට පේනවා දැන් මේ YouTube icon එකත් මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේවා ක්ලික් කරාට මට යන්න තැනක් නැහැ. ඒ කියන්නේ රිලේට් වෙන්න තැනක් නැහැ. මොකද මම link එකක් දැම්ම නැති නිසා. ඔයාලට පුළුවන් මේ විදිහට මේ icon ටික Tamanට අවශ්‍ය විදිහට adjust කරගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද මෙතන තියෙන මේ email phone numbers වෙනස් කරන්න කියලා. හරි. ඒකට ඔයන්න ඕනේ මේ social top එකට එහා පැත්තෙන් තියෙනවා header right menu කියලා widget එකක්. ඉතින් ඒකත් අර විදිහට edit එකෙන් open කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ වගේම අර වගේම link list එකක්. හැබැයි මෙතන නිකන් පොඩි coding එකක් එක තමයි තියෙන්නේ. හරි. ඔයාලට පුළුවන් මේකෙදි මේ edit එකකට ගිහිල්ලා මෙතන තියෙනවා මේ support@soraka.com. ඉතින් අපි බලමු මේ තියෙන link අපේ email එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ email එක අයින් කරලා ඒක වෙනුවට තමන්ගේ email එක replace කරන්න. ඉතින් මේක මෙහෙම save කරාට පස්සේ බලමු. හරි ඔයාලට පේනවා email එක වෙනස් කරලා තියෙනවා. ඉතින් මේ විදිහම තමයි මේ phone number එකත් වෙනස් කරගන්නේ. edit වලට ගියා phone number එක තමන්ගේ phone number එක මෙතනට දැම්මා. නැත්නම් තමන්ගේ business එකේ number එක උනත් මෙතනට දාගන්න පුළුවන්. ඉතින් අපි refresh කරලා බලමු. හරි ඔයාලට පේනවා දැන් phone number එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඒක වෙනස් කරගන්න. ඉතින් ඔයාලට මෙතනටත් icon එකක් ඕනේ නම් ඒ කියන්නේ තවත් ඒවා add කරගන්න ඕන නම් add කරගන්න පුළුවන්. ඒක නම් සාමාන්‍යයෙන් එතනට අපි හිම add කරගන්නේ නැහැ මොකුත්. මොකද සාමාන්‍යයෙන් අපිට අවශ්‍යම දේවල් ටික තමයි මෙතන තියන්න ඕනේ. ඊට අමතරව අපි මේකට contact us කියන page එකක් හදන නිසා එතන ගොඩක් ලොකුට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට හිතෙනවා නම් මෙතන මේ icon ටිකයි මෙතන අපේ email phone numbers තියෙන එකයි ඔයාලට අයින් කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන සුළු දෙයයි මෙතන මේ අපි edit කරපු widget වලට ගිහිල්ලා මෙතන තියෙන show this widget කියන එක enable කරලා තියෙන මේක disable කරලා tick එක මේවා කරලා tick එක off කරලා මෙහෙම මේ දෙකම off කරලා save කරන්න. save කරලා ඔයා refresh කරලා බලන්න. හරි ඔයාලට පේනවා දැන් ඒක එතන පේන්නේ නැහැ. ඉතින් ඒක ඔයාලට අනවශ්‍යයි කියලා හිතනවා නම් ඒක අයින් කරගන්න එන්නේ විදිහට. ඉතින් මම දැන් මේක ආයෙම enable කරගන්නවා. හරි. ඉතින් මම මෙන්න මේ tutorial එකේ tutorial page එකේ link එකත් පල්ලෙහෙන් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඉස්සරහට edit කරගෙන යනවා නම් ඔයාලට තනියම මේක ගැන idea එකක් තියෙනවා නම් කරගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ ඒක ගැන විතරයි. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු අපිට මේකේ තවත් ඉස්සරහට edit කරන්න තියෙන දේවල් ගැන. හරි. එහෙනම් වීඩියෝ එක බලවට හැමෝටම ස්තුතියි. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එකේ පැත්තෙන් තියෙන bell icon එක click කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම notification එක ගෙන ගන්නත් ඔයාලට පුළුවන්.